සුබ දවසක් ඔයාලට. මං ඔයාලට තවත් පැකේජ් එකක් ගෙනාවා අද. මේවා නම් මේ ගෙදර ලස්සනට හදන කෙනෙකුට තමයි ගොඩක් වටින්නේ. මේ බාබෙන්ඩේසියා. මේ රතු පාට. හරිම ලස්සනයි මේ මල. ඔයාලට පෙන්වන්න මලක් නම් නෑ මේ වෙලාවේ මල එන මල පොහොට්ටුවක් තියෙන්නේ. මෙයා තද රතු රෙඩ් වර්ගයක්. ඉතින් මෙතන පැල තුනක් තියෙනවා. හොඳ නිරෝගී පැල, හොඳට මුල් ඇද. මෙතන මේකේ නම් පැල දෙකක් තියෙනවා. එතකොට මෙතන පැල හතරක් තියෙනවා. මේ පැල ටිකයි මෙයත් ඔයාලට දෙනවා. මෙයත් ලස්සන විසිතුරු පැලයක්. හරිම ලස්සනයි එයත්. ඉතින් ඔයාලගේ මිදුල ලස්සන කරගන්න ගොඩක් වටිනවා මේ ටික. මේ පැල හතරම මං ඔයාලට 1200ක් වගේ මුදලකට තමයි දෙන්නේ. ඉතින් ඔයාලා මේ ටික ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මට WhatsApp message එකක් හරි කෝල් එකක් හරි දෙන්න. ඔයාලට සුබ.